ඔබේ ප්‍රොඩක්ට් එකේ සේල්ස් මැක්සිමයිස් කරන්න පුළුවන් ස්ට්‍රැටජි එකක් ගැන තමයි අද අපි යුනිකෝර්න් ෆැක්ටරි ඔස්සේ කතා කරන්නේ. ඔබේ ප්‍රොඩක්ට් එක මාකට් එකට දැම්මට පස්සේ ඔන්ටර්ප්‍රෙනර් එකෙක් හැටියට ඔබේ ඔබ්ජෙක්ටිව් එක තමයි ඒකේ සේල්ස් මැක්සිමයිස් කරන එක. ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකේ සේල්ස් මැක්සිමයිස් කරන්න එක් ස්ට්‍රැටජිස් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. අද අපි කතා කරන්නේ එන්නේ ඒ වගේ ස්ට්‍රැටජි එකක් ගැන. මේ ස්ට්‍රැටජි එක හරිම සිම්පල්. ඔබේ කම්පැනි එකේ සෙල් කරන ප්‍රොඩක්ට්ස් or සර්විසස් වලින් ඕගොල්ලෝ try කරන්න ඕන මල්ටිපල් රෙවෙනියු ස්ට්‍රීම්ස් හදා ගන්න. ඒ කියන්නේ ඔයාගේ ව්‍යාපාරේ හම්බ කරන්න තියෙන විදි වැඩි කරගන්න ඕන. උදාහරණයක් හැටියට ගත්තොත් ඔබේ ව්‍යාපාරේ පේස්ට්‍රි ෂොප් එකක් නම් අපි හිතලා බැලුවොත් ඔයාගේ ප්‍රධාන ඉන්කම් ස්ට්‍රීම් එක මොකක්ද කියලා. ඔයා හදන කේක්ස් නැත්නම් පේස්ට්‍රීස් එක හොට් ඩොග්ස් ඔයාගේ ෂොප් එකේ තියලා රිටේලර් කෙනෙක් විදිහට මේක සෙල් කරන එක. දැන් මෙතනදී ඔයා ප්‍රිඩොමිනන්ට්ලි ටාගට් කරන්නේ B2C කියන මාකට් සෙග්මන්ට් එක. ඔබ බිස්නස් එකක් හැටියට ඔබ කන්සියුමර්ට සෙල් කරනවා. දැන් මේක තමයි ඔයාගේ ප්‍රධාන රෙවෙනියු ස්ට්‍රීම් එක. මෙතනින් නවත්තන්න ඕනද? හිතලා බලන්න තව ඉන්කම් ස්ට්‍රීම්ස් ඔයා කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා. ඔයාට තව ඔප්ෂන් එකක් තියෙනවා B2B sales. ඔබට පේස්ට්‍රි ෂොප් එකෙන් පුළුවන් කම්පනීස් වලට කේටර් කරන්න. මේ කියන තරම් ලේසි දෙයක් නෙමෙයි. ඔයා මේ B2B කස්ටමර්ස් නැත්නම් අනිත් කම්පනීස් ඔයා හොයා ගන්න ඕන. මේකට පොඩි සජෙෂන් එකක් දෙන්න. ඔයාගේ රිටේල් ස්ටෝර් එකේ කට්ලට් රෝල්ස් පැටිස් සෙල් කරනවා කියලා හිතමුකෝ. ඔයාට පුළුවන් B2B වලට නැත්නම් බිස්නසස් වලට හරියන විදිහේ පොඩි ස්නැක් පැක් එකක් හදන්න. නැත්නම් කෝපරේට් ස්නැක් පැක් එකක්. පොඩි මිනි රෝල්ස්, මිනි කට්ලට්ස්, මිනි පැටිස් වගේ දාලා හදලා ඒක ඔයාට මාකට් කරන්න පුළුවන් කම්පනීස් වලට ඇට්‍රැක්ට් වෙන විදිහට. මොකද කම්පනීස් වල එක බෝඩ් මීටින්ග්ස් වෙන්න පුළුවන්, ඉවෙන්ට්ස් වෙන්න පුළුවන්. මේවට ඔයාට ටාගට් කරන්න පුළුවන්. ඒ උතනදී ඔයා කරන්නේ තව රෙවෙනියු ස්ට්‍රීම් එකක් හදා ගන්න එක. තව මොනවද කරන්න පුළුවන්? උදාහරණයක් හැටියට නත්තල් කාලෙට ඔයාට පුළුවන් පොඩි ට්‍රීට් බොක්ස් එකක් හදන්න. right special treat box එකක් වලට හදන්න පුළුවන්. ඒ නත්තල් කාලෙට seasonal product එකක්. ඒතකොට අවුරුදු කාලෙට කැවිලි එහෙම දාලා වල product එකක් හදන්න පුළුවන්. right ඒ වගේ multiple products, multiple revenue streams ඔයාගේ business එක create කරගන්න එක සෑහෙන වැදගත් දෙයක්. මොකද එක stream එකක් fail වුණොත් ඔයාට තව විදි තියෙනවා business එකෙන් හම්බ කරන්න. මම මේකට එක හොඳ උදාහරණයක් ගන්නම්. මගේ personal experience එකෙන්. Ignite Space එක අපි පටන් ගත්තේ primary income stream එක හැටියට classes. ඒ කියන්නේ innovation course එක center එකට ඇවිල්ලා ළමයින්ට කරන්න. ඉතින් අපි මේක කරගෙන යද්දි තිබ්බ dependency එක තමයි මේ income model එක fully dependent වෙනවා අපේ center එකට ළමයි ඇවිල්ලා මේ course එක කරන එක. හදිසියවත් centers වහන්න උනොත් center එකට මොනවද වෙන්නේ? අපේ main income stream එක නැති වෙනවා. ඒ නිසා අපි තව income stream එකක් create කරා B2B කියලා. ඒ කියන්නේ අපේ කරිකියුලම් එක ස්කූල්ස් වලට දාලා ස්කූල්ස් වල ඇතුලේ කෝස් එක කන්ඩක්ට් කරන්න ගත්තා. දැන් මෙතනදී අපේ සෙන්ටර් එක වැහුවත් ස්කූල්ස් රන් කරන තාක්කල් මේ කෝස් එක රන් කරන්න පුළුවන්. ඒතර අපිට ඉන්කම් එකක් තියෙනවා. ඒත් ඉස්කෝලත් වහන්න උනොත් ඊට පස්සේ අපි කරපු තුන්වෙනි ස්ට්‍රීම් එක තමයි අපි හදුව කිට් එකක් ක්‍රියේටිව් කිට් කියලා. ඔයා එන්න ඕනේ නැහැ ඉස්කෝලේ යන්නත් ඕනේ නැහැ සෙන්ටර් එකට එන්න ඕනේ නැත්නම් ගෙදරටම මේ කිට් එක ගෙනල්ලා ඔයාට මේ ඇක්ටිවිටීස් කරන්න පුළුවන්. ඉතින් දැන් මේකෙන් බලන්න ඔයාට රෙවෙනියු ස්ට්‍රීම්ස් කීපයක් ක්‍රියේට් වෙලා තියෙනවා. තවත් හොඳ උදාහරණයක් තියෙනවා. ඒ තමයි අපි හිතමු මේ මුකුත් කරන්න බෑ කියලා ෆුල් කර්ෆියු එකක් දාලා තියෙනවා. ළමයින්ට කොහෙවත් යන්න බෑ. ගෙදරම ඉන්න පුළුවන්. ඒ වෙලාවේදී අපි මොනවද කරේ? අපි ඉන්ට්‍රොඩියුස් කරා ඔන්ලයින් කෝඩින් ප්‍රෝග්‍රෑම් එකක්. ඒතකොට මුකුත් මැටීරියල්ස් ඕනෙත් නැහැ. කාටවත් කොහෙවත් යන්න ඕනේ නැහැ. ඔන්ලයින් මාර්ගයෙන් මේක කරන්න පුළුවන්. දැන් බලන්න මේ කොච්චර වැදගත්ද මේ කොවිඩ් කාලෙදී. කොවිඩ් කාලෙදී ඔක්කොම වැහුවා. සෙන්ටර්ස් වැහුවා. ඉස්කෝල වැහුවා. ඩිලිවරි කරගන්න බෑ. එතකොට අපිට බෑකප් ඉන්කම් ස්ට්‍රීම් එකක් තිබ්බා. ඒ නිසා බිස්නස් එක ෆේල් උනේ නැහැ. මෙන්න මේ වගේ ප්‍රායෝගික උදාහරණයක් මම දුන්නේ ඔයගොල්ලන්ට ඒ මල්ටිපල් ඉන්කම් ස්ට්‍රීම්ස් ක්‍රියේට් කිරීමේ වැදගත්කම හයිලයිට් කරන්න. ඉතින් මේක එක ස්ට්‍රැටජි එකක් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ බිස්නස් එකේ සේල්ස් මැක්සිමයිස් කරන්න. මම පොඩි ටිප් එකක් දෙන්නම්. ඒ තමයි මල්ටිපල් රෙවෙනියු ස්ට්‍රීම්ස් තිබ්බට ඔයා ෆෝකස් කරන්න ඕන ඔයාගේ මේන් ඉන්කම් ස්ට්‍රීම් එකට. දැන් අර මම කිව්වනේ ඔයාගේ පේස්ට්‍රි ෂොප් එකක් තියෙනවා කියලා. ඔයාගේ වැඩිපුරම සේල්ස් තියෙන රිටේල් ෂොප් එකේ නම් ඔයාගේ ෆෝකස් එක තියෙන්න ඕන ඒක බිල්ඩ් කරන්න. එහෙමයි කියලා අනිත් මොඩල්ස් අතරින්න හොඳත් නැහැ. හැම එකටම හොඳ ඇටෙන්ෂන් එකක් දෙන්න ඕන. ඉතින් මම හිතනවා ඔයා අද මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් යුනිකෝර්න් ෆැක්ටරි YouTube channel එකට subscribe කරන්න කරලා නැත්නම් අපි මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝස් අරන් හැමදාම එනවා.
ඒවගේ මේලා මං සූතිවන්තයන ඇමරිකන් සෙන්ට එකටත් US එම්බසි එකටත් අපිට දිගටම මේ ප්‍රෝග්‍රම්ස් කරන්න සහයෝග දෙනවට. ඒවගේම විශේෂ ස්තුතියක් අපේ ප්‍රේක්ෂකන්ට අපි හැමදා මෝටිවේට් කරනවට ඉන්කරේජ් කරනවට අපි ආය හම්බමු ඉන්ට්‍රස්ටිං විඩියෝ එකක් එක්ක.